සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කියලා දෙන්න යන්නේ සාමාන්‍යව ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එක කොහරි දාලා යනවා එහෙම නැත්නම් ඔයා ගෙදර දාලා යනවා එහෙම නැත්නම් ඔයා යාළුවන්ට දෙනවා. ඉතින් මෙන්න මේ වෙලාවට ඔයාගේ ෆෝන් එක කවුද ඇල්ලුවේ කියලා බලා ගන්න පුළුවන් පුංචි ට්‍රික් එකක් ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එක like එකක් දෙන්න නැත්නම් දැන් වීඩියෝ එක like දාලා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවනම් පල්ලෙහා තියෙන subscribe button එක touch කරලා channel එක subscribe කරලා channel එකට පුංචි support එකක් දෙන්න කියලා තාදරෙන් මතක් කරනවා. හරි අපි වැඩි කතා නැතුව එනම් වීඩියෝ එකට යමු. මෙන්න මේකට ඔයාගේ ෆෝන් එකට application එකක් අපි download කරගන්න ඕන. ඉතින් මේ app එක ඔයාලට මෙන්න මේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store කියන app එක හරහා download කරගන්න පුළුවන්. මම දැන් මෙන්න මේ විදිහට ෆෝන් එකේ තියෙන Play Store app එකට යනවා. ඊට පස්සේ පල්ලෙහා තියෙන search icon එක touch කරලා මෙන්න මෙතන ඔයාලා search කරගන්න WTMP කියලා මෙන්න මේ විදිහට WTMP කියලා search කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් WTMP කියලා. මෙන්න මේ වගේ අලු පාට icon එකක් තියෙන application එකක්. ඉතින් මම මේ app එක ඔයාලට මෙතනින් හොයාගන්න බැරි නම් app එකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ link එක touch කරලා app එක download කරගන්න පුළුවන්. හරි මම මෙන්න මේ දැන් app එක download කරගෙන තියෙන්නේ. මම මෙතනින් app එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි app එක open වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයාලට පල්ලෙහාම බලා ගන්න පුළුවන්. accept කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ accept කියන බටන් එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app activation කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන පෙන්වන පල්ලෙහා මෙන්න මේ වගේ දකුණු පැත්තට ඊතල icon එකක් තියෙනවා. මෙන්න මේක උඩ touch කරන්න. මෙන්න මේ විදිහට මේක ඉවර වෙනකම මේක touch කරගන්න. හරි මේ විදිහට touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තවත් මැසේජ් එකක් එනවා. මේකේ පල්ලෙහා තියෙනවා okay කියලා බටන් එකක්. මෙන්න මේ okay කියන බටන් එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ permission එකක් දෙන්න එනවා. මේකේ මෙතන while using the app කියන එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට ඔයාලට load වෙනවා. මෙතන බලා ගන්න පුළුවන් optional permission එක තවත් permission එකක් අපි දෙන්න ඕන. මෙතන ඔයාලට පෙන්නනවා මෙන්න මේ වගේ ටික් ලකුණක් තියෙනවා. මෙන්න මේ ටික් ලකුණ උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට ඔයාගේ ෆෝන් එකේ data usage access වලට තමයි මෙන්න මේ විදිහට automatically open වෙන්නේ. මෙතනදී අපි හොයා ගන්න ඕන අපි අර download කරගත්ත app එක. මම මෙන්න මේ විදිහට පල්ලෙහාටම යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා WTMP කියලා app එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඒ වගේම මෙතන එහා පැත්තේ මේ ටික් ලකුණක් තියෙනවා. මෙන්න මේක උඩ touch කරලා මේක මෙන්න මේ විදිහට on කරගන්න පුළුවන්. ඊට පස්සේ ආ මෙතනින් මෙන්න මේ විදිහට back වෙන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ icon එක කොළ පාට වෙලා තියෙනවා. මේක කොළ පාට වුණා කියන්නේ ඔයා හදාගත්ත setting හරියටම හරි කියන එක. හරි ඊට පස්සේ ගන්න දෙන්න ඔයාලට මෙතන උඩ පෙන්නනවා මෙන්න මේ වගේ setting icon එකක් තියෙනවා. මෙන්න මේ setting icon එක උඩ touch කරගන්න. හරි මේක උඩ touch කරාට පස්සේ මේ application එකේ setting වලට තමයි අපි යන්නේ. මේක ඔයාලට පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා failed unlock attempts monitoring කියලා මෙන්න මේ වගේ එකක්. මෙතන එහා පැත්තෙන් තියෙනවා මෙන්න මේ ටික් ලකුණ. මේක උඩ touch කරලා මේක මෙන්න මේ විදිහට on කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තවත් මැසේජ් එකක් එනවා. මේකේ පල්ලෙහෙන් ඔයාලට බලා ගන්න පුළුවන් activate කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ activate කියන එක උඩ touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේ ටික් එක enable වෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ setting එකේ ඔයාලා බලා ගන්න පුළුවන් successful unlock attempt monitoring කියලා තියෙනවා. මේකෙදි වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ lock එක හරියට ගැහුවොත් කවුද මේක unlock කරේ කියලා මෙන්න මේ ටික් එක on කරලා තියාගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මේක off කරන්නත් පුළුවන්. හැබැයි ඔයා මෙන්න මේ පල්ලෙහා තියෙන මෙන්න මේ ටික් එක on කරලා තිබ්බොත් ඔයාගේ lock එක කවුරු හරි වැරදියට ගහපු ගමන් කවුද ඒ විදියට ඔයාගේ ෆෝන් එක ඇල්ලුවේ කියලා මෙන්න මේ setting එක on කරන් තියෙද්දි ඔයාට හොයා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෙහා තියෙනවා failed attempts before photos කියලා. ඒ කියන්නේ ඔයාගේ lock එක වැරදියට ගහපු ගමන් ෆොටෝ එක වදින්න ඕනේ කී පාරකටද කියලා. මෙතන තියෙනවා 2 attempts කියලා. ඒ කියන්නේ දෙපාරක් ඔයාගේ lock එක වැරදියට ගහපු ගමන් මේ lock එක unlock කරන්න හදපු කෙනාගේ ෆොටෝ එකක් automatically වදිනවා. මේකේ විතර මම touch කරගන්නවා මෙන්න මේ විදියට. මේක මම දා ගන්නවා 1 attempt කියලා. ඒ කියන්නේ එක පාරක් ඔයාගේ lock එක වැරදියට ගහපු ගමන් එයාගේ ෆොටෝ එකක් වදිනවා. කවුද මේකේ lock එක අරන් ඉන්න try කරේ කියලා. හරි මෙන්න මේ විදිහට ඔයාලට මේ settings ටික හදා ගන්න පුළුවන්. ඉතින් මේ settings වලින් වෙලදී මම ඔයාලට පැහැදිලිව කියලා දුන්නා. අපි දැන් බලමු මේ application එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම දැන් මගේ ෆෝන් එකේ pattern එක වැරදියට ගැහුවා. ඊට පස්සේ අපි බලමු මේ application එක ඇත්තටම වැඩ කරනවද කියලා. මම දැන් යනවා මගේ මෙන්න මේ application එක ඇතුළට.
ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දිනයත් එක්ක වෙලාවත් එක්ක මෙන්න මේ වගේ අන්ලොක් ඇටෙම්ප්ට් කියලා එකක් බලා ගන්න පුළුවන්. මම දැන් මෙන්න මේක උඩ ටච් කරගන්නවා. හරි. ඔයාලට පෙන්නවා මෙන්න මෙතන ෆොටෝ එකක් වැදිලා තියෙනවා. ලොක් එක වැරදියට ගහපුවම කවුද මේ ඔයාගේ ෆෝන් එකේ ලොක් එක අරින්න try කරේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඔයාගේ ෆෝන් එක කොහේ හරි දාලා යනවා නම් වෙන කෙනෙක් ගාව තියනවා නම් ඔයාගේ ෆෝන් එකේ ලොක් එක අරින්න කවුද try කරේ කියලා පාසුවෙන්ම ඔයාලට මෙන්න මේ ඇප්ලිකේෂන් එක හරහා බලා ගන්න. ඉතින් වීඩියෝ කාඩ වැදගත් වෙන්න ඇති කියලා හිතෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් නොදන්නවට බණ්ඩ අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අන්තර වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.